සුබ දවසක් යාළුවනේ. මම නැවතත් ඕගොල්ලන්ව පිළිගන්නේ අලුත් AWS lesson එකකටයි. අද අපි අලුත් දේවල් ටිකක් ඉගෙන ගමු. Multi-factor authentication සහ roles, policies සහ identity providers සහ um, um, region status එක ගැන අද ඉගෙන ගමු. හරි. අපි ගිය සතියේ user groups, users සහ roles, policies හැදුවා මතක ඇති. අදත් අපි ඉස්සෙල්ලම මුලින්ම මේ වැඩේට user group එකක් create කරමු. මේකට මේ IAM AAM වල identity access management වල අපි ඒකට යන්නේ මේ search එකේ මෙහෙම search කරලා IAM කියලා තෝරලා ගිහිල්ලා මේකේ user groups එකට ගිහිල්ලා ඊළඟට create group කියලා අපි හදාගමු group එකක්. මේකට නම දෙමු KLL කියලා. KLL කියලා. ඊට පස්සේ අපිට මෙතන permissions දෙන්නත් පුළුවන්. මෙතන තවරන්න පුළුවන්. අපි දැන් create group යමු. හරි. අපි දැන් group එකක් හදාගත්තා. permission නැතුව usersලා නැතුව. ඊළඟට අපි user කෙනෙක් හදමු. මේ users එකට ගිහිල්ලා user ගේ නම දෙමු. කාල් කියලා. හරි. ඊට පස්සේ next ඔබලා අපි user group එකක් හදාගත්ත user group එක මේකට assign කරමු මේ විදියට. ඊට පස්සේ next ඔබලා tag එකක් දෙන්න පුළුවන්. අපි දැන් create user දෙමු. හරි. අපි දැන් user කෙනෙක් හදාගත්තා. ඊළඟ දේ තමයි multi factor authentication. අපි දැන් කාල් කියන user ට multi factor authentication දෙන්න බලමු. මේකේ අපි ඉස්සෙල්ලම security credentials වලට ගිහිල්ලා මේක enable console access දීලා අපි මේකට password එකක් generate කරගමු. ඒක කරන්න කලින් අපි අපේ මේ console link එක copy කරලා වෙන browser එකකට යමු. මතක ඇති ගිය සතියේ අපි console එකකින් edge console edge එකෙන් තමයි users ලා හදාගත්ත sign in කරේ. අපි දැන් ඒක copy කරලා edge කියන browser එකට යමු. දැන් මෙතන paste කරමු මේකේ link එක. දැන් enter ඔබමු. දැන් මේකේ auto fill වෙනවා අපේ account ID එක, username එකයි, IAM user password විතරයි දෙන්න තියෙන්නේ. දැන් අපි ආපහු යමු Google Chrome එකේ. හරි. දැන් අපි මේකේ දැන් අපි කරන්න ඕනේ assign multi factor a device කියන එකට click කරනමු multi factor authentication වල. එතන device name එක අපි දෙමු A21S කියලා මගේ phone එකේ නම. ඊළඟට authenticator app එක තෝරලා මෙතන security key hardware.p token උත් දෙන්න පුළුවන්. අපි දැන් authentication වලට Google authentication තමයි මම phone එකෙන් තෝරලා තියෙන්නේ. ඊළඟට ඒ authenticator app එක access කරන්න next ඔබලා අපි දැන් මෙතන මොකුත් කරන්න ඕනේ මේ show QR code ඔබලා දැන් මේ QR code එක Google authentication එකෙන් scan කරන්න ඕනේ. ඒකට අපේ phone එක පාවිච්චි කරලා අපි දැන් Google authentication එකෙන් add කරන code එක scan QR code ගිහිල්ලා මම දැන් ඒක ලබා ගත්තා. දැන් මෙතන MFA code එකක් අපිට ලැබෙනවා. ඒක place කරලා add MFA ඔබලා ඊළඟට දෙවෙනි එකටත් තෝරන්න ඕන එකක්. ඒකත් generate වෙන හිමීට. ඒක අපි දැන් ඒකත් දාමු 951 734 දැන් add MFA ඔබ. wow. දැන් add MFA එකෙන් MFA authentication එක හදාගත්තා. two factor authentication එකක්. හරි. දැන් ඊළඟ දේ තමයි අපි දැන් මේකට password එකක් දෙමු. මේක enable කරලා apply කරලා password එක copy කරගමු show කරලා මම copy කරගෙන ඒක hide කරලා අපි දැන් edge එකට යමු ආපහු. edge එකේ මෙතන password එක දෙමු. ඊළඟට
IAM user කවුද? අපි එක බලමු. Google Chrome එකේ IAM user තමයි අපේ කාල් කියන කෙනා. දැන් අපි edge එකට ගිහිල්ලා එතන කාල් කියලා type කරලා sign in එකක් දෙමු. දැන් ඒගොල්ලෝ MFA code එක අහනවා. ඒක auto generate වෙලා මට හම්බුණා 0.2.9යි 598. ළඟට අපි submit කරමු. දැන් අපි user කාල් userට log වුණා අපේ MFA facility එකෙන්. මේකේ EC2 Dynamo DB S3 access දීලා තියෙනවා කියලා මතක තියාගන්න ඕනේ. හරි. දැන් ඊළඟ දේ තමයි අපි දැන් බලමු මේක දැන් අපි කාල් යූසර් හදාගත්තා. ඊළඟ roles කියලා එකක් තියෙනවා. role එකක් කියන්නේ services ගොඩක් එක්කව කරලා හදාගන්න role එකක්. අපේ userට ඒක මතක තියාගන්න ඕනේ. ඊළඟ දැන් අපි policies වලට යමු. එතන policies ගොඩාක් තියෙනවා. එක එක services වලට තියෙන policies අපිට මේවා search කරන්න පුළුවන්. දැන් create policy ගිහිල්ලා මෙහෙම policy එකක් service එකෙන් choose කරන්න පුළුවන් service එකට අනුව policy එක S3 නම් S3 SNS නම් SNS RDS නම් RDS එහෙම select කරලා මේකේ service එක තේරුවාම S3 නම් S3 මේකේ JSON format එක auto generate කරලා අපිට හම්බ වෙනවා ඔක්කොම ටික allow කරලා මුලින්ම allow කරලා හම්බ වෙනවා මේක deny කරන්නත් පුළුවන් මේකේ version එක statement එකේ ID එක effect එක allow deny දෙන action දෙන්න පුළුවන් resource එකක් දෙන්න පුළුවන් මේ විදිහට තමයි policy එක අපි හදාගන්නේ මේකේ policies ඕන තරම් permissions එහෙම දෙන්න පුළුවන් අපි දැන් තව දෙයක් බලමු ඊළඟට තියෙන දේ තමයි මේ AWS policy generator කියලා එකක් තියෙනවා අපි ඒක search කරමු AWS policy generator කියලා Chrome එකේ ඒක මෙහෙම search කරාම search engine එකේ මේක එනවා first link එකෙන් අපි ගිහිල්ලා බලමු මේකේ අපිට policies අපිට ඕන විදිහට customize විදිහට හදාගන්න පුළුවන් allow කරන්න effect එක deny කරන්න ඒ වගේ දේවල් දෙන්න පුළුවන් principal එක දෙන්න පුළුවන් S3 කියලා service එක actions එක actions වල permissions all actions වලට නම් star mark එක ඒ මේසල් resource name එකේ ARN එක මේක star එකක් දීලා ඔක්කොම කියලා කියන්න පුළුවන් මේ වගේ මෙහෙම දෙන්න පුළුවන් දැන් ඊළඟට මේකේ actions add permission දෙන්න පුළුවන් මේ විදිහට පස්සේ add statement කිව්වම අපේ policy එක generate policy එකෙන් ගිහිල්ලා මේ විදිහට design කරන්න පුළුවන් මේකම අපි copy කරලා අපේ policy manager එකේ මෙතන JSON එකේ paste කරලා next ගිහිල්ලා අපේ policy එක අපිට හදාගන්න පුළුවන් අපි දැන් leave page කරමු අපි දැන් මෙතන බලමු තව anonymous policy එක මේකට ගිහිල්ලා බලමු මේකේ අපි JSON එක බලමු JSON එකේ මේ version එක තියෙනවා version එකේ year එකයි month එකයි date එකයි අපි හදාගන්න දවස් දාන්න ඕනේ මේක එච්චරම ගැටලුවක් වෙන දෙයක් නෙමෙයි statement එකේ effect එක allow deny දෙන්න පුළුවන් අපි දෙන allow සහ deny කරන actions ටික list down කරලා resource එක all හරි separate resources මෙතන දෙන්න පුළුවන් මේ තමයි අපේ Mason වල IAM වල තියෙන permission දෙන හැටි policies වල permissions හරි ඊළඟට අපි බලමු identity providers ලා identity providers ලා කියන්නේ මෙතන තියෙන්නේ IAM accounts කිහිපයක් එකට සම්බන්ධ කරන්න පුළුවන් වෙන තැනක් තමයි IAM identity center එක. ඉතින් ad provider ගිහිල්ලා මේ විදිහට එක IAMs connect කරගන්න පුළුවන්. ඊළඟට account settings. මේකේ අපිට password එකේ හැටි 8 character minimum length එක 8 characters නම් 10ක් නම් මේ විදිහට ඒවා specify කරන්න පුළුවන්. password strength එක upper case the lower case numbers non alphanumeric characters තියෙනවද never expire password එකක්ද identical නැද්ද කියන එක දෙන්න පුළුවන් මෙතෙන්දී. ඊළඟට security token service STS. මේකෙදී අපි regional validity එක දෙනවා. ඊට endpoints වලදී මෙතන පේනවා ඇති global endpoint එක always active.
මතක තියාගන්න AWS වල globally endpoint එක හැම වෙලාවෙම active. ඊළඟට US East North Virginia එකත් always active කියන එක මතක තියාගන්න ඕනේ. මේ දෙක තමයි ප්‍රධානම endpoints. අනිත් endpoints Tokyo, Seoul, Osaka, Mumbai මේවා අපිට active එකෙන් deactive කරගන්න පුළුවන්. අපිට කැමති විදියට. හරි. ඊළඟ දේ තමයි මෙතන access reports. මේකේ credential report එකට ගියාම අපිට IAM එකේ අපේ credentials report එක download කරගන්න පුළුවන්. මෙතන password නොදී කෙලින්ම මේක අපිට download කරගන්න පුළුවන්. හරි. ඊළඟට මෙතන අපි IAM අඳුරගත්තා. අපි දැන් rows පොඩ්ඩක් අයින් කරමු. නෑ අපි users එක අයින් කරලා ආපු multi factor authentication එකක් හදන්න බලමු. මෙතන අපිට මෙහෙම නම දීලා delete කරන්න පුළුවන්. user ඊළඟට user group එකක් delete කරන්න පුළුවන් අපිට. ඒකත් අපිට කරගන්න පුළුවන්. මේ හරියට user group එකේ නම දෙන්න ඕනේ. මේ විදිහට දැන් මේකත් delete කරගමු. හරි. ඊළඟට අපි ආපහු user group එකකුයි users හදමු. මේ මතක තියාගන්නත් ඒ group name එකට දෙමු. mammal කියලා mammal කියලා මේ mammals කියලා දෙමු. ළඟට policy name එකක් select කරලා නෑ අපි මෙතන S3 policy එකක් දෙමු. අරක unselect කරමු. S3 full access එක. ඒක මෙහෙම දීලා create group කරගමු. දැන් අපේ group එක create වුණා. ඊළඟ users එකට ගිහිල්ලා අලුත් user කෙනෙක් හදමු. Carl X කියලා. ඊළඟට next යමු. ඊළඟට group name එක user group එකක් add කරලා next දීලා මේක create user කරගමු. හරි. දැන් අපි Carl Xට Carl X ගේ මේ security credentials වලට ගිහිල්ලා අපි මේ link එක copy කරගමු console link එක. මේක දැන් අපි edge එකේ දෙමු. මේ විදිහට. දැන් ඒක auto generate වෙන අපේ account ID එකක IAM user name එක දෙමු අපි දැන්. අපි දුන්නේ එක Carl X කියලා. අපි මෙතනට දෙමු ඒක. Carl X කියලා දීලා ඊළඟට ආපහු අර මෙතන multi factor authentication එකක් හදාගමු. එතන authenticate app next ගිහිල්ලා device name KL මොකක් හරි එකක් දීලා මෙහෙම next කරලා show QR code දීලා අපි දැන් QR code එක scan කරමු. scan කරලා අපිට MFA code එකක් ආවා. 983යි නෑ 931යි 0.5 ඊළඟට තව එකක් එනවා. ඊළඟට තව එකක් generate වෙනවා. add MFA කියලා click කරාම දැන් 287යි 576 දැන් add MFA දෙමු. හරි අපි MFA එකක් හදාගත්තා. දැන් මේකට password එකක් දාගමු. password එක enable කරලා apply කරලා password එක copy කරගමු. මේක close කරලා අපේ edge browser එකට ගිහිල්ලා password එක මෙහෙම දීලා sign in වෙමු. දැන් MFA code එකක් දෙන්න ඕනේ. 797යි 312 දැන් submit කරමු. හරි අපි දැන් Carl Xට log වුණා. මෙහෙම තමයි multi factor authentication අපි AWS වල use කරන්නේ. හරි.
අපිට දැන් edge browser එක ඕනේ නැහැ. අපි Google Chrome එකට යමු. දැන් best practice එකක් විදිහට මේ users ලා එහෙම delete කරමු අපි. අද lesson එක ඉවර කරන්න කලින්. දැන් Carl X delete කරමු. delete user. ඊළඟට user group එක mammals delete කරමු. mammals කියලා delete කරලා මේ විදිහට යමු. හරි. අපි දැන් ඊළඟට අද පාඩමේදී ඉගෙන ගත්තේ අපි multi factor authentication two password authentication එක මේ වගේ devices වලින් මේවා කරගන්න පුළුවන් authentication එක අපේ app එක secure කරගන්න මේවා දෙන්න පුළුවන්. අපේ policies roles ඉගෙන ගත්තා identity providers region status එක. හරි. අද පාඩම ඕක තමයි. අපි ඊළඟ දවසේ තවත් පාඩමකින් හමු වෙනතුරු stay safe and goodbye guys.